ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලීය තාක්ෂණ පීඨය නවීන තාක්ෂණය සහ දැනුම හඹා යන විද්‍යාර්ථයන්ගේ ප්‍රමුඛතම නවාතැනයි. වෘත්තීය මට්ටමේ තාක්ෂණවේදීන් බිහි කිරීමේ අරමුණෙන් නිදි වූ මෙම මනරම් පරිශ්‍රය ඔබ සැමගේ අනාගතය හැඩගස්වන කේන්ද්‍රස්ථානයයි. අප පීඨයේ ප්‍රධානතම ශක්තිය අත්දැකීම් බහුල විශිෂ්ට දේශක මණ්ඩලයයි. තවද නවීන පහසුකම් වලින් සමන්විත දේශන ශාලා තුළ විද්‍යාර්ථයන්ට තම අධ්‍යයන කටයුතු වල නිරත වීමට අවශ්‍ය සියලුම පහසුකම් අප පීඨය සතුයි. න්‍යායාත්මක දැනුම ප්‍රායෝගික ලෝකය හා සම්බන්ධ කිරීම සඳහා අප සතු රසායනාගාර, විද්‍යාගාර, තොරතුරු තාක්ෂණ විද්‍යාගාර අතිශය වැදගත්. මෙහිදී විද්‍යාර්ථයන්ට කර්මාන්ත ලෝකයට අවශ්‍ය කරන තාක්ෂණික කුසලතා ඍජුවම අත්හදා බැලීමට අවස්ථාව උදා වේ. දැනුම සොයා යන විද්‍යාර්ථයන් වෙනුවෙන් ඉදි වූ නව පුස්තකාල පද්ධතියක් අප විශ්වවිද්‍යාලය සතුයි. එමෙන්ම නිල උත්සව සහ සම්මන්ත්‍රණවලටම වෙන් වූ සියලු පහසුකම් වලින් සමන්විත ශ්‍රවණාගාරයක් අප විශ්වවිද්‍යාලය සතුයි. ශිෂ්‍ය එකමුතුව සහ නායකත්වය ඔප්නංවන ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨ ශිෂ්‍ය සංගමය විශ්වවිද්‍යාල සීමාවෙන් ඔබ්බට ගොස් සමාජ සත්කාරක වැඩසටහන් හරහා මෙරට ජනතාවට සහාය වීමට නිරතුරුවම කැපවී සිටී. අධ්‍යයන කටයුතු පමණක් නොව ක්‍රීඩාව සහ කලාව විද්‍යාර්ථයෙකුගේ ජීවිතයට මහඟු පිටුවහලක්. ක්‍රීඩා පිටියේ ජය ඝෝෂාවත් වල පරිශ්‍රයේ ඇසෙන සොඳුරු ගීත රාවයන් සහ නර්තන විලාසයන් විද්‍යාර්ථයෙකුගේ ජීවිතයට නොමැකෙන සුන්දර මතකයන් එක් කරයි. එසේනම් අනාගත ලෝකය තාක්ෂණයෙන් ජයගන්නට සිහින දකින විද්‍යාර්ථයනි, ශ්‍රී ලංකා වයඹ විශ්වවිද්‍යාලීය තාක්ෂණ පීඨය ඔබ වෙනුවෙන් විවෘතයි..